මගේ යාළුවෙක්ට එයාගේ කාර් එක විකුණන්න ඕන. හැබැයි ගන්න කෙනා බලාපොරොත්තු වෙන්නේ ඕපන් පේපර්ස් වලට ගන්න. ඉතින් ඕපන් පේපර්ස් මත වාහනයක් විකිණීමේ අවදානමක් තියෙනවද? අනතුරක් වුණොත් මොකක් හරි ප්‍රශ්නයක් වෙයිද? ඕපන් පේපර්ස් වලට වාහනයක් විකුණද්දී අනුගමනය කරන්න ඕන ක්‍රියාපටිපාටියක් තියෙනවද? වාහනේ විකුණනවා කියලා RMB එකට දැනුම් දෙන්න ඕනද? නැත්නම් ගන්න කෙනාගේ නමට වාහනේ මාරු කරලා විකිණීම අනිවාර්යද? ඕපන් පේපර්ස් සම්බන්ධ මේ වගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. අපි අද ඒ ගැන කතා කරමු. සාමාන්‍යයෙන් කියන්නේ කිසිම අවස්ථාවක ඕපන් පේපර්ස් සහිතව වාහන විකුණන්න එපා කියලා. ඕපන් පේපර්ස් කියන්නේ කඩදාසි 4 ගස්සම් කරලා ඒ කඩදාසියක ඔයාගේ වාහනයයි යතුරුයි තව කෙනෙක්ට බාර දෙනවා කියන එක. ඕපන් පේපර්ස් සයින් කරලා ඔයාගේ වාහනේ බාර දුන්නාම ඔයා හිතනවා දැන් මම නෙවෙයිනේ අයිතිකරු අනිත් කෙනානේ. ඒ හින්දා මට ප්‍රශ්නයක් නැහැනේ කියලා. නමුත් නීතියට අනුව වාහනේ අනිත් පුද්ගලයාගේ නමට මාරු කරන තෙක්ම සැබෑ හිමිකරු ඔබ. තමන්ගේ වෑන් එක ඕපන් පේපර්ස් වලින් විකුණු පුද්ගලයාගේ සත්‍ය කතාවක් මම ඔබට කියන්නම්. ඕපන් පේපර්ස් වලදී සාමාන්‍යයෙන් වෙන්නේ MT6 කියන පත්‍රිකාවල පිටු 4ක් පුරවලා පළවෙනි පිටු දෙක තමන් ළඟ තියාගෙන අවසාන පිටු දෙක ගන්න කෙනාට දෙනවා. විකුණපු කෙනා තමන් ගාව තියෙන කොළ දෙකෙන් එකක් RMB එකට බාර දෙන්න ඕන. වාහනේ ගත්ත කෙනත් එයා ගාව තියෙන කොළ දෙකෙන් එකක් RMB එකට සබ්මිට් කරන්න ඕන. හැබැයි මම මේ කියන කතාවේ ඉන්න ගැනුම්කරු එයා ගාව තියෙන කොළ කිසිම වෙලාවක RMB එකට ඉදිරිපත් කරලා නැහැ. ගත්ත කෙනා වාහනේ පාවිච්චි කරලා තියෙන්නේ රොබරියකට. වාහනේ විකුණලා මාස ගාණක් වුණත් වාහනේ අයිතිකරුගේ නම වෙනස් වෙලා නැහැ. ඉතින් මේ විකුණු මිනිස්සයා මාස 4කට හිරේ යනවා. මේ නඩු උසාවියේ තාමත් කතා කරනවා. විකුණු මිනිස්සයා සතියකට දෙපාරක් තාම උසාවිය යනවා. ඒ වගේම සෑම ඉරිදාවක පොලිස් ස්ථානට අස්සම් කරන්නත් යනවා. ඒ වගේම ගත්ත කෙනා ෆිනෑන්ස් එක ගෙවලත් නැහැ. ෆිනෑන්ස් කම්පැනි එක ඔහුට එරෙහිව තවත් නඩුවක් දාලා. හිතන්න මේ දේ ඔබට වුණොත්. ඒ වගේ මතක තියාගන්න ගත්ත කෙනා වාහනේ තාමත් පාරේ අරගෙන යන්නේ ඔයාගේ නම යටතේ. වාහනේ අපරාධයකට යොදාගෙන තිබුණොත් අනතුරකට ලක් වුණොත් වාහනේ තවමත් ඔබේ නමින් නම් ලියාපදිංචි කරලා තියෙන්නේ වරද වැටෙන වාඩ මිසක් ගත්ත කෙනාට නෙවෙයි. ඕපන් පේපර්ස් කොහොමද හරියටම කරන්නේ කියලා අපි වෙන වීඩියෝකින් කතා කරමු. මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා කියලා හිතනවා නම් ලයික් කරලා ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම channel එක subscribe කරලා එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් තවත් වීඩියෝකින් හම්බ වෙමු. සුබ දවසක් ඔයාලට.